අයිබෝන් ඔන්න මහා බැංකුවේ අධිපති අජිත් නිවට් කබ්‍රාන් මහත්තයා රට විරුවන ඔබගේ ඩොලර් ටික බලහත්කාරයෙන් ගන්න ක්‍රමයක් හදලා තියෙනවා. එතෙන්ද ඔබ මුදල් ලෙවන්නේ නැත්තම් ඔන්න ඔබට ප්‍රශ්නයක්. ඒ නිසා අජිත් නිවට් කබ්‍රාන් ලා උන්නේ කියන විදිහටම මුදල් ටික ලංකාවට එවන්න ඕනේ. මොකද එහෙම නැති වුණොත් ඔබට ඔබ නීතියෙන් වැරදිකාරයෙකු වුණ බව තමයි ඔහු සඳහන් කරන්නේ. හැබැයි රට විරුව ටික මතක් කරලා තියෙන්නේ මේ ඩොලර් ටික අඩු වෙනකොට. පෞගේ කාලේ කොවිඩ් හැදිලා රට විරුව අර පැලි කතරේ මැරිලා වැටෙද්දි ඒ මිනිස්සු ලංකාවට ගෙනල්ලා ලක්ෂ ගණන් කෝටි ගණන් ඒ මිනිස්සුගේ මුදල් මංකොල්ල කාගෙන බොරු නිරෝධායනයක් කරද්දි මේ රට විරුව මතක් වුණේ නැහැ. ඩොලර් ටික අඩු වෙනකොට තමයි දැන් රට විරුව ටික මතක් කරලා තියෙන්නේ. ඉතින් අජිත් නිවට් කබ්‍රාල් මහත්තයා මොකද්ද මේ කියන්නේ කියලා බලලින්මුකෝ. දේශ විනිමය ගලා එන ක්ෂේත්‍ර ගැන අපි සලකලා බලනකොට ඉතාමත්ම ඉහලින්ම තිබෙන එක ක්ෂේත්‍රය තමයි ප්‍රේෂණ. ඇමරිකානු ඩොලර් බිලියන 7ක පමණ මුදලක් වසරකට එවුණ ලැබුවා. අපි දැක්කා පසුගිය මාසයේ තුලදී පමණක් ඇමරිකානු ඩොලර් මිලියන 300ක පමණ අඩුවීමක් සිදු වෙලා තියෙනවා. විවිධ ක්‍රමවේද ඔස්සේ මුදල් වමාරු කරගන්නා නිසා රුපියල් 200ක විතර තිබෙන එක්ස්චේන්ජ් රේට් එක 240කින් පමණ සමහර තැන්වලදී ගෙවෙන බව අපිට තේරෙනවා. ඇමරිකානු ඩොලර් මිලියන 300ක් කියලා කියන්නේ මෙහි රුපියල් බිලියන 72ක් බෙදාහරින්න අවශ්‍යයි. කෝටි 7200ක් මේ රටේ බෙදාහරින්න අවශ්‍යයි. එහෙම බෙදාහරිනවා නම් මේ සල්ලි කොහෙන්ද? වැඩි ප්‍රමාණයක් කුඩු ජාවාරම් වලින් ඉපයන මුදල් වෙන්න පුළුවන්. මනි ලොන්ඩරින් නීතිය යටතේ යම් කිසි පුද්ගලයෙක් මුදල් හේතුවක් නැතුව තවත් එකෙනෙක්ගේ account එකට credit කරනවා නම්, cash වලින් දබා දෙනවා නම්, ඒ පිළිබඳව අපි සොයලා බලනවා. එවැනි ගිණුම් තහනම් කරන්නටත් මහා බැංකුවට කරන්නට පුළුවන් වෙලා තිබෙනවා. හොඳයි, දැන් එහෙනම් ඔබට පැහැදිලි ඇති අජිත් නිවට් කබ්‍රාල් මහත්මයා මොකද්ද මේ කියන්නේ කියලා. ලංකාවට විදේශ විනිමය අඩු වෙනකොට ඔහුට රට විරුවන් ගැන මතක් වෙලා තියෙනවා. ඉතින් ඔහු කියනවා රුපියල් 10ක් වැඩිපුර දෙනවා. ඒ නිසා බැංකු පද්ධතිය හරහා නීත්‍යානුකූල මට්ටමින් ලංකාවට ඩොලර් ටික එවන්න කියලා. අපි කතා කරලා බැලුවා රට විරුවන් කීප දෙනෙක් එක්ක. හැබැයි මොවුන් කියන්නේ එක ඩොලරයක්වත් එවන්නේ නැහැ මේ විදිහට බලහත්කාරයෙන් අපේ සල්ලි ගන්න උත්සාහ කළොත්. අපි එක ඩොලරයක්වත් එවන්නේ නැහැ අපේ දරුවන්ගේ පවුලේ එහෙම නැත්නම් මම්මගේ තාත්තගේ වියදමට පමණක් ඩොලර් 100ක් 150ක් වගේ සුළු මුදලක් මොනෑම හෝ ක්‍රමයකින් ලංකාවට එවනවා. අනිත් සියල්ල ඔවුන් සතුව තබා ගන්නවා. එවැනි වැඩපිළිවෙලකට ඔවුන් යනවා කියන මතය තමයි රට විරුවන් බොහෝ පිරිසක් ඉන්නේ. රටට දායකත්වය දෙන්න, රටේ ඩොලර් ප්‍රශ්නේ විසඳගන්න, රට ගොඩ ගන්න රට විරුවන් ලැහැස්ති. හැබැයි බලහත්කාරයෙන් රට විරුවන්ගේ ඩොලර් ටික දුර ගන්න අජිත් නිවට් කබ්‍රාල්තුළු කණ්ඩායම මේ විදිහට නීති සම්පාදනය කළ කටයුතු කරනවා නම් ඔවුන් සූදානම් නැහැ ලංකාවේ ඒ ප්‍රශ්නයට උදව් කරන්න. සාධාරණ විසඳුමකට ඔවුන් කැමැති. උදාහරණයක් ඇටියට ගත්තොත් රට විරුවන් අනේක විද දුක් විඳලා අජිත් නිවට් කබ්‍රාල්තුළු කණ්ඩායම වගේ එහෙම නැත්තම් වෙන මැතිඑමතුරු වගේ සීතල කරපු වීදුරු දාපු කාමරවල ඉඳලා නෙවෙයි තීන්දුව తీරන ගන්නේ. ඉතින් ඒ නිසා මේ රට විරුවන්ගේ ඩොලර් ටික කරෙන් සූරගෙන ගන්න හදන අජිත් නිවට් කබ්‍රාල්ලා මේ වීදුරු කාමරවල ඉඳලා සීතල කරපු කාමරවල ගන්න තීන්දුව తీරන වගේම ඔවුන් නිකමටවත් හිතුවේ නැහැ මැද පෙරදිග අනේක විද දුක් විඳින අපේ අහිංසක ජනතාව ගැන අපේ අම්මලා තාත්තලා අයියලා අක්කලා නංගිලා මල්ලිලා මේ අය අනන්ත අප්‍රමාණ දුකක් විඳිනවා. එතකොට ඔවුන් උත්සාහ කරනවා ඔවුන් ලබන්නා වූ වැටුපට ලංකාවේ මුදලින් වැඩිපුර ගාණක් දෙන්නේ කවුද? ඒ එතෙන්ට යන්න. ඒක සාධාරණයි. හැබැයි අජිත් නිවට් කබ්‍රාල් උන් නැහැ කියනෝ නැහැ එහෙම යන්න බෑ. ඔබ එවන්න ඕන 200යි අපි 10ක් දෙනවා 210යි. ඔබට 230ක් 40ක් දෙන්න බෑ. එහෙමත් අඩුම සාධාරණයෙන් හිතලා අජිත් නිවට් කබ්‍රාල් මහත්මයාගෙන් අපි ඉල්ලා සිටිනවා සාධාරණ ගණක් දැන් 225 ගෙවන්න. රුපියල් 225 එක ඩොලරයකට ඊට සාපේක්ෂව අනෙකුත් රටවල මුදල් වලට ගෙවන්න. එතකොට මොවුන් මේ වැඩිපුර ලැබෙන්නා වූ අමතර රුපියල් 5ක් 10 ගණන් හිතන්න නැතුව රටේ ඩොලර් ප්‍රශ්නයට විසඳුමක් ලබා දෙන්නට ඔවුන්ගේ පූර්ණ දායකත්වය ලබා දෙයි. හැබැයි බලහත්කාරයෙන් ඩොලර් ටික ගන්න උත්සාහ කරනවා නම් අජිත් නිවට් කබ්‍රාල් උන්නේ ඇතුළු කණ්ඩායම මේක මේ රට විරුව බොහොම සාධාරණව හිතලා රට උරුම මේකට සහයෝගය දක්වන්නේ නැහැ. මොකද හේතුව ඔබ ලංකාවේ ආණ්ඩුව හෝ අජිත් නිවට් කබ්‍රාල් හෝ මොනෑම හෝ පාර්ශ්වයක් මේ මුදල් ටික බලහත්කාරයෙන් ගන්න හදනවා නම් ඒකට කවුරුත් කැමති වෙන්නේ නැහැ. ඒ නිසා සාධාරණයක් ඉෂ්ට කරනවා නම් ඔබ නිකන් හිතන්න මේ රට ශ්‍රී ලංකාව කියන මේ සුන්දර දූපත සුන්දර රට මේ තත්ත්වයටපත් කරේ මේ රට ගිහිල්ලා දුක් විඳලා අනේක විද මේ කුස්සිවල වළං හොදලා එහෙම නැත්නම් මහා කාන්තාරේ අනේක විද දුක් විඳින මේ අහිංසක ඔබ නෙමෙයි. මේ රටේ පාලකයෝ එදා මෙදා ඇඳලා මේ දක්වාම මේ රට පාලනය කරපු පාලකයෝ තමයි මේ රට මෙතෙන්ට ඇදලා දැම්මේ. එහෙම ඇදලා දාපු පාලකයෝ දැන් කියනවා රට විරුවන්ගේ ඩොලර් ටික අපිට ඕනේ. අපි 210 දෙන්නේ ඊට වැඩිය දෙන්නේ නැහැ. හැබැයි වෙන ක්‍රම ඔස්සේ වන්නත් බෑ. ඩොලර් ටික අනිවාර්යෙන් 210 ගන්නේ.
ලංකාවට එවන්න බැංකු පද්ධතිය රහිම නැත්තම් අපි ඔබට විරුද්ධ ක්‍රියාමාර්ග ගන්නවා කියලා අජිත් නිවට් කබ්‍රල් උනේ බොහොම ගැඹිරත්වයෙන් කියනවා. ඒ වගේම ඔබ බලන්න මේ පෞගේ දවස්වල පත්තරවල තිබුණු දැන්වීම් ශ්‍රී ලංකා මහා බැංකුවෙන් පළ කරපු දැන්වීම් නීත්‍යානුකූල ක්‍රමයට එවන්න ඕන. මේ ක්‍රමයට එවන්න බෑ, අර ක්‍රමයට එවන්න බෑ. ඔබට දෙන්නේ 210යි. ඒ නිසා රට ඩොලර් අවශ්‍යයි. ඔබ ඩොලර් ටික එවන්න. හැබැයි රට විරු බොහොම ගෞරවයෙන් රට විරුවන්ට රුපියල් 10ක් වැඩිපුර දෙනවා කියලා බොහොම ලොකුවට කියනවා. හැබැයි ඔබට මතක ඇති ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ජනාධිපති කරන්නට ඔබ ඔබේ අතින් වියදම් කරගෙන ටිකට්ටුවක් අරගෙන ලංකාවට ඇවිල්ලා උට ඡන්දෙ දුන්නා. හැබැයි නැවත COVID-19 හිසිසෙවට පස්සේ ඔබ මැද පෙරදිග කන්න නැතුව මැරිලා වැටුණා. ඔබේ සහෝදර සහෝදරියෝ අම්මා තාත්තා නැන්දලා මාමලා මැරිලා වැටෙද්දී මේ ආණ්ඩුව කොහෙද හිටියේ? එතකොට රට විරුව වෙන කැක්කමක් තිබුණේ නැහැ. තමන්ගේ හිතවත් හැම හෝටල් කාර්යයටම සහයෝගයක් දෙන්න රට විරුව ගෙනල්ලා දවස් 14ක් නිරෝධායනය කරලා ඔවුන්ගේ අන්තිම රුපියල තූරගෙන කාපු මේ කණ්ඩායම දැන් අවසානයේදී ඉතුරු ඩොලර් ටිකත් සූරගෙන කන්න හදනවා. ඉතින් ඔබ කැමතිද ඔබ උපයන මුදලට රුපියල් 240ක් දෙන කෙනෙකුට දෙන්න? එහෙම නැත්නම් ඔබ කැමතිද ඔබ උපයන මුදලට රුපියල් 210ක් දෙන කෙනෙකු අතට යන්නට? ඔබට පාඩුවක් සිද්ධ වෙනවා කියලා ඔබට පැහැදිලිව පේනවා. රටට පේනවා, ආණ්ඩුවට පේනවා, අජිත් නිවට්ට පේනවා. තියෙද්දිත් ඔහු උත්සාහ කරනවා රුපියල් 210ක මුදලක් දීලා බලාත්කාරයෙන් මේ ඩොලර් ටික ගන්න. ඉතින් රට විරුව අපිත් එක්ක කතා කරපු රට විරුව හැම කෙනෙක්ම කිව්වේ අපි මේ සඳහා දායකත්වයක් ලබා දෙන්නේ නැහැ. මොනෑම් හෝ ක්‍රමයකින් අපි සුළු මුදලක් අපේ පවුලේ නඩත්තු සඳහා එවනවා. අනිත් මුදල් අපි එවන්නේ නැහැ. එවන්නේ නැති හේතුව තමයි මේ බලහත්කාරයෙන් ගන්න අජිත් නිවට් කබ්‍රල් උනේ උත්සාහ කරන උත්සාහ කිරීම තුල රට විරුවන් බොහොම ආවේගිට සාකේන්දියට පත් වෙලා ඉන්නවා. රට විරුව කියලා කියන්නේ රට විරුවන්. මොකද ඔවුන් මේ රටට දායකත්වය දෙන දායකත්වය ඉතාම ඉහළයි. ඒ සුළුකොට තකන්න බෑ. එන්නේ ඒ නිසා තමයි වර්තමාන ආණ්ඩුවට මහා බැංකුවට අජිත් නිවට්ට දැන් තීරලා තියෙන්නේ මේ රට විරුවන්ගේ ඩොලර් ටික නැතුව යන්න බෑ කියලා.